Hello my guys, welcome කියලා පිළිගන්නවා ඔයගොල්ලන් අපේ YouTube channel එකට. Beginners for YouTube collection එකේ තවත් වීඩියෝ එක තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් YouTube වීඩියෝ කරන ඔයාට තියෙන ගැටලුවක් තමයි කොහොමද මට නිවැරදිව පසුබිමක් හදාගන්නේ කියන එක ගැන. ඉතින් මගේ YouTube channel එකේ මුල්ම හරිය වීඩියෝ බලුවොත් ඔයගොල්ලන්ට පේන්නේ නැති මමත් පාවිච්චි කර ඉස්සර සාමාන්‍ය බිත්තියක් නැත්නම් පසුබිමට මොකක් හරි ගැලපෙන පරිසරයක් තියෙන තැන එහෙ වගේ එකක්. ඊට පස්සේ එන්න මම වීඩියෝ වල quality එක improve කරන්න use කරනවා මෙන්න මේ වගේ green screen එකක්. එතකොට ඔයගලන්ට පේනවා ඇති මට පසුබිම වශයෙන් green screen එකක් use කරාට පස්සේ පසුබිමට අවශ්‍ය මට වෙන විවිධ තමන්ට ගැලපෙන background එකක් නැත්නම් animation background එකක් ඒ ඕනම දෙයක් green screen එකක් හරහා භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ හදන ඔයාට වැදගත් වීඩියෝ එකක් තමයි මේ green screen කියන එක. ඉතින් මමත් මේ පාවිච්චි කරන green screen එක මේ වගේ කොළ පැහැති එකක් වෙන්න ඕනේ. ඒ වගේම මම මේ පාවිච්චි කරන රෙද්දේ නම තමයි Poplin කියන රෙදි වර්ගය. ඉතින් මේ රෙදි වර්ගයෙන් පුළුවන් අපිට Adobe Premiere හරහා edit එකක් use කරලා අපේ background එක වෙනස් කරගන්න. ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද quality video එකකට background එකක් භාවිතා කරන්න green screen එකක් use කරන්න කියන එක ගැන. එහෙනම් අපි වීඩියෝ එකට යමු. කොහොමද මේ green screen use කරන්න කියලා video editing වලට. තාමත් channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම green screen ගැන මොකද හිතන්නේ කියන එක ගැන පහළ comment section එකේ අනිවාර්යෙන් comment කරලා තියන්න. එහෙනම් අපි video එකට යමු. මුලින්ම මම කම්පියුටර් එකේ Adobe Premiere software එක open කරගන්නවා. ඉතින් Adobe Premiere software එක මගේ තියෙන්නේ 2020 Adobe Premiere Pro. ඉතින් මේක හරහා තමයි ගොඩක් ඔය TV channel වල එතකොට film වල තමගේ background එක edit කරගන්න Adobe Premiere Pro හරි After Effects කියලා Adobe ලගේ තව software එකක් තියෙනවා. ඒ software එක හරි භාවිතා කරලා තමයි green screen එක edit කරගන්න use කරන්නේ. එන මගේ ප්‍රමිය සාමාන්‍යෙන් Adobe Premiere Pro එක වැඩ කරවන්න මිනිමම් 8GB RAM එකක් තියෙන. මොකද නැත්තං එක්ස්පෝර්ට් වෙනු වීඩියෝ එක හදලා එක්ස්පෝර්ට් කරනකොට සාමාන්‍යෙන් අතිවිශාල වෙලා ප්‍රමාණයක් යන වීඩියෝ එක ඉඩිටින් එක අනුව මෙතින නිව ප්‍රජෙක්්ටක් විදියට ඇඩ් කරගන්නවා 6 කියලා. ඉති මේ විදිට තමයි Adobe Premiere software එක ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. අපි මේ software එක ගැන වෙන වීඩියෝ සීරීස් එකකින් කතා කරමු කොහොමද මේකේ කාර්ය සිදු වෙන්නේ කියන එක ගැන. මම දැනට ඔයගලන්ට මගේ green screen editing එකක් කරන විදිය පෙන්නන්නම්. මම මේ විදියට මගේ රෙකෝඩ් කරපු වීඩියෝ එකක් ගන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන මගේ රෙකෝඩින් කරන වීඩියෝ එකේ beginners for විදියට තමයි අපේ පසුබිම තියෙන්නේ green screen එක use කරලා. ඉතින් මේක සරලව කරන්න තියෙන අපිට effects කියලා කොටසක් තියෙනවා. ඉතින් මේ effects වල තියෙනවා අපිට ultra key කියලා option එක. මම මෙතනින් search කොටසේ key කියලා search කරන. එතකොට ultra key කියන option එක එනවා. මම ඒක මේ විදිහට drag කරලා වීඩියෝ එකට උඩින් අතාරිනවා. ඊට පස්සේ වෙනසක් වෙන්නේ නැහැ. මම මෙන්න මෙතනින් editing කියන කොටසට ඊට පස්සේ editing කියන tab එකට ඇවිල්ලා පොඩ්ඩක් වීඩියෝ එක zoom out කරලා මම වීඩියෝ එක මෙන්න මේ විදියට ඊළඟ කොටසට ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙතන දැන් එඩිටින් කොටසදී මගේ වීඩියෝ එකේ එඩිටින් ගැන මෙතන තියෙන පොසිෂන් එක කොහොමද මට මගේ රූපය වමට දකුණට මාරු කරගන්න ඒ ඔප්ෂන් ටික මෙතනින් පහළට මේ තියෙන අපි අල්ට්‍රා කී එක ඇඩ් කරගත්තු එඩිටින් ඔප්ෂන් එක. මෙතන තියෙන මෙන්න වගේ පෙන් අයිකන් එකක්. මෙන්න මෙයාව ක්ලික් කරලා අපිට අයින් කරගන්න තියෙන කොළපාට පසුබිම නිසා මම මේ කොළපාට පසුබිම මේ විදිහට අල්ටර්ක්‍රී එක යූස් කරලා ක්ලික් කරනවා. එතකොට අපිට පුළුවන් පසුබිම සම්පූර්ණයෙන් ඉවත් වෙලා යන්න. ප්‍රෝග්‍රෑම් පේන ඇති දැන් අපිට පුළුවන් මෙතන කැමති පසුබිමක් ඇඩ් කරගන්න. එතකොට මම මගේ දැනට පාවිච්චි කරන එඩිටින් බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්නම්. මේ තියෙන්නේ මම ඇඩ් කරගත්තු ෆොටෝ එක. තාම එයාව රීසයිස් කරලා නැහැ. මම මේ විදිහට ෆොටෝ එක පොඩ්ඩක් මෙහෙට අරගෙන ගිහිල්ලා ෆොටෝ එක මේ විදියට කස්ටමයිස් කරගන්න බැක්ග්‍රවුන්් එකට ගැලපෙන විදිය. හරි දැන් කම්පලීට්ලි එකත් ක්‍රියේට් වුණා. ඊට පස්සේ දැන් මෙතන ඔයගලන්ට පේන තාම වීඩියෝ එක හරි විදියටම ක්වොලිටි එකට ආවේ නැහැ. දැන් මෙතනින් මම මෙයාව zoom කරලා ගත්තොත් තාම මගේ මේ හරි ප්‍රදේශයෙන් පසුබිම පේන්න ගන්නවා. ඒ වෙලා තියෙන්නේ මගේ එඩිටින්
කියන කල බැලන්ස එක වෙනසක් තියෙන අපිට ඒවා හදාගන්න පුළුවන් අල්ට්‍රක්‍රී භාවිතා කරලා එතට අල්ට්‍රක්‍රිය එක අපිට ඔප්ෂන් කිහිපයක් තියෙන මෙතන මේඩ් ජෙනරේෂන් යටතේ එතන තියෙනවා ට්‍රන්ස්පේරන් හයිලයිට් ෂඩෝ ටොලන්ස් පෙඩස්ටියල් කියල ඔප්ෂන් කිහිපයක් ට්‍රන්ස්පේරන්සි කෙනෙක අඩ කරනකොට විනිවිධ භාවය කියනෙක් කියන්නේ කියමට මේ විදිට අපිට ඇත් කරගනපල මයික වෙනසක් සිදු කරන්නේ නෑ හයිලයිට් කියනක පාවිච්චි කරොත් අපිට පසුබිමේ තියෙන ඔය දාක් ගතිය වගේවා අඩු කරගන්න පුළුවන් එතකොට ෂඩෝ කියන එක පාවිච්චි කරනවා අපේ බැක්ග්‍රවන්් එක මොනහරි හෙවනැල්ලක් වගේ කටයත් අද පාරට තිවුණු ඒකායින් කරගන්න ටොලන්ස් කියන එක පාවිච්චි කරන බැක්ග්‍රවන්් එක තියෙන සාමාන්‍යය ඉඩිටින් එකේද අයින් නෝනු සමහරක් කොට සයින් කරගන්න පෙඩස්ටියල් ලකින් කරන්නේ ඒ වගේම කාර්ය ඉනගෙන මේට් කලයින් අප යටතේ චෝක් සහ සොක්නස් කොටස් දෙයක් තියනවා චෝකයෙන් කරන්න වටේ අපේ ලයිඩිටින් එකේදී හරියටම කොලපාටි වත්වෙන නෑ මෙන්න මේ තිර ධාරයක් පොඩියට ඉතුරු වෙනවා අපේ මේ විදියට කොටස වීඩියෝ කොටසේ වටේට ඒක ඉවත් කරගන්න මේ චෝක් කියන කොටසින් සහ සොෆ්නස් කියන කොටස හරි ඉටවස මෙන කන්ට්‍රස්ටලින් තමයි පැහැදිලිව රූප හදාගන්න පසුබිම සහ පින්තූරය අතර දැගලන්ට පේන ඇති නිවැරදිව මගේ එඩිටන්න එක කම්පලීට්ලිස් ඇඩ්ඩ වුණා දැම් මගේ වීව් එක YouTube එපිසෝඩ් පසුබිම කලින් තිබුණු පසුවීම නෙමේ සරලා ගත්තොත් එඩිටිං කරපු පසුවිමත් තමයි තියන්නේ තේ මේ විදියට ඕගලන්ට පුළුවන් ග්‍රීන් ස්ක්‍රීන් එකක් යස් කලා මටිරියල් එක පාවිච්චික පොප්ලින් කියන එක තර ඒක ආශ්‍රයෙන් ඕගලන්ට පුළ ඔගලන්ගේ බැක්ග්‍රවන්් එක ඉඩිට් කරගන්න ඉති ග්‍රීන් ස්ක්‍රීන් ගැන මොකද හිතන්නේ ඒවගේම වීඩියෝ ටියටෝජ සිලිස් එක YouTube ගැන අපි කතා කරන මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ ඒ හැමදේ ගැන පහල කමෙන්ට් සෙක්ෂන් එක කමෙන්ට් කරලා තියන්න තමත් චැනලක සබස්ක්‍රයිබ් කරන අනිවාර්යෙන් චැනල එක සබස්ක්‍රයිබ් කරලා තියාගන්න එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු